आदरे मंग आदरे तुलिंग इदिरियट दैं आचित बलांग इन्नो पोलिसियें मुनाद कियान कियला पोलिसियें कियानो एहेम गयानु केने को एलियर दान बै ओयाला कसाद बैंदपु नोना नी ओया मुना कीवत अपिट पिलिगान बै मैं आगे लांग उक्कम साक्षी इदिरिपत करला तीयने एहिंद अपिट मुकुत करान बै एहिंद ओया दान्नवाने मुकद्द वेन्नोने कियला ओया पोलिसी मार्गें आविला उसावियें डिवोर्स करला ओयागे नोनावा एपानां ओया යන්න කියන්නේ දැන් ආච්චි රෝල බලන් ඉන්න. ඒත් නෝනා මෙයා මගේ මේ නෝනා නෙමෙයිනේ. මගේ ප්‍රගිය නෙමෙයි ඒතන ඉන්නේ. අපිට ඔය ඕ වගේ වැඩක් නැහැ. මං කියන්නේ හොඳ තේරුම් ඇතුව. ඔයා දැන් තේරුම් ගන්න කියලා මේ ගගන්ට තරහ ගිහලා ගගන් උඩට යනවා. අය බලන් ඉන්නෝ ගගන් උඩට යනකොට. දැන් ගගන් උඩට ගිහිල්ලා මේ කනා කරනවා දැන් මම මොකද්ද මේකට කරන්නේ? මේ කට්ටිය කවුරු පිළිගන්නේ නැහැ මෙයා සනාය නෙමෙයි කියලා. अने मंदे मम तालिया कीमट उत्त मुना करें दें आच की पुते ओया मुना कलना करया उच्च रोग कलना करा ओया सहल मुन हरिया प्रश्न आच मरट के मट चुटा निधस पुते उच्च कलबल मंकी आच प्लीज मट तनिया ओया मे मट मे मेकना कलना करा पुलिस आच की पुते मंकीन दे चुटा कहान को दें सनायते कटी ओको कथा करोड़ा कि स्तूति मांग मेन इद्रिपत्ला मेम कथा करट कीलो एक मुखा मे सनाय एक अपे राजनी अपे युतकम ज्ञान के असाधारण पुना मे ज्ञान मे कथा करने के तम अपे तीयन मे कील कीयन सनाय की गोड़ा कि स्तूति मट मेहमीन लभ्यम्मा मेला मे गिदर इन मे गिदर लोक प्रश्न तीन मे पोलिस मैडम टा कि स्तूति एक्कीन ओया ओन विलाक ओन प्रश्न अक्कीन अभी साधारण मेन इद्रिपत्ते तम अभी मे वे बेंदी इनकी मे पोलिस निलदारण की वाला गोड़ा कि स्तूति माई सर कि स्तूति करना कीयन दें आलिया तन कामरे इन दें आलिया की मुखद मित्र इन्नी दें आय मत मुं मे गिद आवा की कोहमद मैडम लाख नैन सना अतुट आलिया तरह मुं मे तमस मुना नटन हद नाटक मम नाटक नटन हदने मगे अमाइ दिन्न मट दूरने मगे अमाइ दिन्न दिन मम्मी रंगपा तम दिन मम सनाय वगे इन कमती ओया कमती मंग तीन सनाय वगे इन अट पेनवाणी मम मुं वेला मन सनाय सनाय उना मम मुं कील की इट पास ओयाद मटर इधाने दंगी तीन बलाक मगे मुना के कील की इट पास दें आचियान मे गगन पास गगन गगन ओह मीन पुते नवतीन को मंकीन दे अहानक पुते कीयन एक गग गगन नवतीन सनाय दकीन दयान गगन दें पल हटियान मे तरह अगे अने दिन इकमंट गगन मे मंगे तेरू अन्न हम प्रश्न हुदाकार विसोन दें इसर हट आचीन आची दें मे सनाय आची की इसर हट मुनगेसेन प्लस मे आची आची की सनाय कीन आची मुन आचिद वो आचीला इन ओया मुन्नी ओयागे तरमट ओया इन ओया इंका मे प्रश्न बला दें गगन को दाने ओया मित्र मे अभी लोग प्रश्न कैतकर आची बाईन अई आची हेम की आने मंग ओयागे सनाय मे आई सर के कटिंग सनाय की आने हुदद मटवाड़ नरक के कोई बेरीवे की आची माव तेरूंगा मे मट ओयाव तेरूंगा आई हटियान मगे कीन इंट पास सनाय कर आई काकुल दिखाल बंदो मे बोरवट एन पागे मे मे करुणावंत पैन मन दंड मुन्नी इतने मट वंद मे गसल आचियान अने सेरट माव दे मुन्नी मगे दुना कर गगन नैनो कारके मे तरह मे मुन्नी मा आई मम्मी गिदावे मैं कुहमद मेतन दयागे पास यागे हतुरागे अदत्तम मे आगे अवसर मे आगे पास मे अन्न कीलो दें गगन की मन दें मित मेहमेट हरियाणे मैं प्रश्न इधर इन्नो मे अतर मुन्नी मुनाद करा नाव की आई सर मैं बड़ा आई सर हरवगा अन्न कारक आई गगन कारक हरवगा इक पाट मे अरगन मे मे आटम को तीन मे आम को आई सर वाहन हेरवी की इतना दें मेदना मे आलिया बला को मे आलिया दें मुखा वेन्नी मे मुन्नी उखरा मुखर मे आगे अदा अटते हदास मित्र आवे
මෙයා සෝදිසියෙන් ඉන්න ඕන කියලා ආලියා කියනවා. ආලියා කියන තනුවට තව ටිකක් මෙයා ගැන අපි දෙන්නම බලාගෙන ඉන්න ඕන. මෙයා ඊළඟට මොනා කරන්න හදයි දන්නේ නැහැ. මට මුන්නි මුන්නි පස්සෙන් ඉන්න ඕනේ නැහැ. මට ඕනේ මගේ ගගන බේර ගන්න. එයාට ඕන ඔයා ඕන දෙයක් කරන්න. ඇයි ඇයි තනුව ඔය විදිහට කතා කරන්නේ කියලා ආලියා අහනවා. ඊට පස්සේ දැන් සනාය කාමරේට වෙලා ඉන්නවා බෝනි කොදෙන්න තියාගෙන. අනේ දෙයනේ. कोई गिया दाने गगन सनाट मता के गगन गेवपू अतीत सनाय मता कर इनकोटे आट अंदे हेम निंदे अतर तुरी गगन नीन दिन सनाट हेम निंदगी निंदगी अतर तुरी इक पाट गगन मुखदम मुनि मगे अंदर लाकर बाहि नाइक अंदे कीलो की मे अयो आगे रखे मगे अंदनी दाने देगा कोहमद मुनि मगे सनाय तेनाट खाव दान बे ඉතින් ඔයාගේ සනායනේ මම ඔයාලට තේරෙන්නේ නැද්ද ඒක කියලා කියනවා මේ අපි දෙන්නට මේ කාමරේ තමයි ඉන්නේ වෙන්නේ පේන්නේ නැද්ද පොලිසියෙන් අපිට කියලා ගියා මොන හරි තීරණයක් ගන්න ගා එකට ඉන්න ඕනේ කියලා මේ ඔයාට ඕන නම් ඔයා මේ ඕන තැනක ඉන්න මගේ කාමරේට එන්න එපා කියලා මේ ගගන් බයිනෝ ඒක හරියන්නේ නැහැ ඔයාට ඇඳෙන් භාගේ මට ඇඳෙන් භාගේ නැත්තම් ඔයා සෝපා එකේ බුදිය ගන්න කියලා මේ සනාය කියනවා ඒව කොහිද මම බුදියන්නේ නැහැ සෝපා එකේ නෑ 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 එහෙනම් අපි දෙන්න ඇඳෙන් භාගේ භාගේ බුදිය ගමු කියලා කියනවා मैं वो कोटे तरह यान के गगन कोटे देना इट पास सनार मैंने वाट पीस वक्त दी मे मगे काम बनी मटो हरी थी आप देना दे बागे बागे बुद्धि वो यार पैते मे पैते गए मैं बेसीटे गाने को मैं वो मगे मैं सीटे गगन उदर एक पाट मैं बेसीटे गाते गगन के अतट यानो सनाए बैठे इन गई मैं यानो यानी हट मैं तेन मुहूर्त आना मैं ये कोई दिया मेहटे मैं काम बड़े निदा गान बुला वाट की अंड गो इट पास दैम सनाए लिए सूरज इस हटा मैं मैं बलागन मन दक्के कऊद की ओ आपे सना अक्म तम कौर तेरूंगा तीन तो मंग तेरूंगा नो कि या कौर कमे माव तेरूंगा नो ना हुए मम्मी सना तम मम्मी असर वेला अभी दें गगन की कलपना कर अने दीट सना मत तेरे अदेट मे आगे अतीते मैं तक तक मैं या ड्रिंक मैं कलपना कर सना वीट पास इतना सूर्य सूर्य जहाँ मुखद ओह मे बोन पटा इसलाम प्रश्न की मट किसी प्रश्न आने इन मुन्नी मुन्नी ने मैं इतने इन इन अपे मे अक् सना वैटे तेरू गण बेन इट पास की मुना इतने इन मुन्नी मम आए पीड़ा सना की चुट्टा चक्कर बला मंकी को दंगील वाट एंधत्म पेन दंग या मुन एंधत्तर बुद्धि ओ मुनहर करा मगे एंधारा या गील मगे एंधत्तर यानी ये मुन की ना कि ड्रिंक मैं इतना अन्न हर या गील अद्वा तुंदर तेरूगर बला मुन प्रोगी अखद इतनी इन कीला कीला मे सूरज की हर वाट मे शुभ गवा की सूरज की सनाय मे कामरे फोटो बल बल इन दगन गे आगे दंग बल मे एक बला इसर आटन इसर आटन एक पाट इतना इन तन एक पाट मैं अंगे हेपेन मम भय ना मुखद मे होलमनक इसर हाट आव के मे सनाय हाँ होलमनक ओयानी अविल ओयानी मित्र प्रश्न अधिकारा मे तन की इट वस की मे मुखदंग मगे तीन प्रश्न मे मुन्नी वा मुन्नी हूं वा दिनगा वा मुन्न की मे मे गगन की रूम कटावे वा मे मुखद नटन हदन नाड़गम की तन हाँ मम ने मेन नाड़गन नटन मगे चुका चुकी दूनती मग अद मे गिदरी वागे चुका चुकी अभी पास देना वह इसला मे अन्न मम चुका चुकी आराम से मेहंगे अन्न वाल तम मे प्रश्न पटांगे प्रश्न इवरकान मंकी मे सनाय की मे वागे कटवेदी मगे कटवेदी तम ओयाला दिन प्रश्न उम मे हर ने ओयाट होने मगे माव मेतन इलवगा ने मे तनु कीन इन वेडी ओया की प्रश्न विसदगा ना ओया मगे लमाई देना देको इट पास मम मेहंगे अन्ना मंकिन दे पोडक तेरूंगा मग वागे लमाई देना देना ओया इसला मेहंगे अन्न ने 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 ओयाल मन सत पहाकट विश्वास करना ओयाला देना एक तुला करना हर मन दाने तू मेन एंद ओया मंकीन देहा ममना मेट पास वाला विश्वास करे दिना कपटे दिने मैं दिनकते मे लंगदी ओ आट पुलवा दे तीन ओगोलों के रहा मम्मी आने मगे अमाइ दिन दून पास इतक मम्मी कामरिंग आने गगन तारी मे गिदर सना हटीर मील की मे ओया वेडिये की मत तरह अयो मत मुनाकर तरह की मुनाकर बला दे कीट मे सना की इट वस की हर किसी प्रश्न आने मगे अमाइ दिन मट अद दिना मग अद अदमे अन्ना वाला टेक करना बड़ी मगे तक आए कथाकरा
එච්චරයි මං ඔයාට කියන්නේ. ඔයාගේ යාළුවටත් ගිහින් කියන්න මං කියපු දේ. දැන් මෙතනින් යන්න. මං ඉන්නේ දැන් මගේ කාමරේ. ප්ලීස් ඔයා යන්න මෙතනින්. මම මේ වැඩක් කර කර ඉන්නේ කියලා මේ තනුව එලිට දාලා මෙයා දොර වහ ගන්නවා සනායා. ඊට පස්සේ දැන් සනායක් කියනවා හරි වදයක් වුණානේ මේගොල්ලොන්ගෙන් මට. නිදහස ඉන්න නැහැනේ මගේ කාමරේ. මට සනාය වෙලා ඉන්නත් නැහැ මුන්නි වෙලා ඉන්නත් නැහැ කියලා මෙයා දොර වහනවා. ඒ පාර කවුද දොරට ගහන්නේ? ඒ පාර කවුරු ඇවිල්ලාද? ඊට පස්සේ දැන් තනුව යනවා මේ ආලියා හම්බෙන්න. ආලියා හොඳට රෙද්දක් පොරෝගන නිදි. ආලියා නැගිටින්නකෝ. මෙයා නම් මිනිහා මැරුවත් මෙයා නැගිටින්නේ නැහැ. මෙයා නැගිටවන හරිම අමාරුයි. අතන මුන්නි පිස්සුනට නෝ ළමයා ඉල්ලිල්ල මෙයා මෙතන හොඳට බුදි. අනේ මන් දන්නේ උදේම ඇවිල්ලා හම්බෙන්න ඕන. දැන් සනාය මේ බලන ඒ පාර කවුද දොර ගහන්නේ? මම අද තනුවට හොඳ වැඩක් කරනවා කියලා දොර ආනකොට එතන ඉන්නේ මේ ගගන්. ආ ඔයාද? ආ එළියට යන්න මගේ කාමරේ මට ඉන්න ඕනේ. ඒක කොහමද මගෙත් මේ කාමරේනේ. ඔයාත් එන්න ඇතුළට ගියා. මේ ඇතුළට අරගෙන දොර වහනවා. ඊට පස්සේ මේ මොකද මේ හදිස්සියෙම මං ආව නිදා ගන්න. ඉතින් මට අනිදිමත් ඔයා කෑවද? ඇයි මට වැඩක් නැත්තේ? මට වැඩක් තියෙනවා. මං ඔයාගේ නෝනනේ. මං ඉතින් ඇඳේ බුදින. ඔයා කෑවනම් කන්න මට කමන්නේ නැහැ. මං ගිහලා ඇඳේ බුදින. එහෙම කොහමද ඔයා ඇඳේ බුදින්නේ? මගෙත් ඇඳනේ. එහෙනම් ඉතින් ඔයා අපි දෙන්නත් එක ෂෙයා කරගෙන නිදාගමු. බෑ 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 මට ඕනේ තනියෙන් ඇඳේ බුදින්න. මට මේ පැත්ත දෙන්නකො ඔයා පැත්ත නෑ නෑ මුළු ඇඳම මගේ කියලා මෙයා කකුල් දෙක දිග ඇර ගන්නෝ ගගන් නැවිලා. මේ එක සාධාරණ වැඩක් නෙමෙයි. මමත් ඔය පැත්තකින් බුදිය ගන්නවා කියලා සනායනවා. ඊට පස්සේ දැන් දෙන්නත් එක්ක ඇඳට රණ්ඩු වෙනවා. රණ්ඩු වුණාට පස්සේ මේ කොහොම හරි සනාය ගිහිලා මේ ඇඳ උඩින් නිදා ගන්නවා. නිදාගත්තට පස්සේ ගගන් කරන දේ කොට්ටයක් අරන් ගිහලා සැටියේ නිදා ගන්න යනවා. මං කියනවා ඔයත් එක කොහොමද මං ඔය ඇඳේ බුදියන්නේ? මං බුදියනවා මෙතන කියලා. ඊට පස්සේ දැන් මෙයා මේ කොට්ටේ දාලා සැටියේ බුදිය ගන්නකොට කොට්ටේ වතුර වගේක් ඇවිලා. මොකද මේක තෙමිලා තියෙන්නේ. ආ උතන මගේ අතින් වැරදිලා වතුර ටිකක් යනවා කියලා මේ සනාය කියනවා. ආපෝ මෙයා මුත්‍රා කරලා දන්නේ සමහරට වෙන්නේ නැති කියලා මෙයා විහිළුවට කියනවා සනාය. ගගන්ගේ චි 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 මම නම් මෙතන බුදියන්න ෂි. මෙයා මේ විචාරා කරපු දැන මම බුදියන්න. ඊට පස්සේ මෙයා ගිහිල්ලා මේ මෙට්ටයක් අරන් ඇවිල්ලා බිම දාගෙන බුදියනවා. දැන් බුදියන් කියන මට මේ සනාය හිටියන කවදක්කම් මෙහෙම බිම බුදියන් දෙන්නේ නැහැ කියලා දැන් ගගන් හිතනවා. ගගන් අනිත් පැත්ත හැරලා නිදා ගන්න හදනවා. ඊට පස්සේ දැන් මේ සනායට දුකයි මේ ගගන් ගැන. අනේ මෙයා බිම බුදියන් ඉදී මට බුදියන්න බෑනේ. මම මොන හොඳ වැඩක් කරන්න ඕනේ කියලා මෙයා එතනින් බිමට වැටෙනවා. සනාය මේ ගගන්ගේ ඇඟ උඩට. මේ මොකද මෙයාට වෙලා තියෙන්නේ? මෙයා මොකද මේ මගේ ඇඟට වැටෙන්නේ? එහාට යනවා කියලා තල්ලු කරනවා. දැන් මෙයා නිදි විදි රඟපානවා. ඊට පස්සේ කොහොම හරි මෙයා දැන් එතන නිදිනේ. මෙයා කරන දේ මේ ගගන් කරන දේ ඇඳ උඩට එනවා. ඇඳ උඩට ඇවිල්ලා මේ තව රෙද්දකුත් අරන් ඇවිල්ලා රෙද්ද පෙරවගෙන නිදා ගන්නවා. නිදා ගන්නකොට මේ අම්මේ දැන් නම් ඇති. අසර නිදා ගන්න පුළුවන් කියලා දැන් මෙයා නිදා ගන්නවා. සනාය කියනවා ඇත්තටම මට ඕන ඔයා සතුටින් ඉන්න. ඔයා හොඳින් ඉන්නෝ නම් තමයි මට තියෙන සතුට කියලා මෙයාත් දැන් අනිත් පැත්තට ඇවිල්ලා දැන් මට සනසිල්ලේ නිදා ගන්න පුළුවන් කියලා නිදා ගන්නවා. ඊට පස්සේ දැන් උදේ මේ හම්බෙනවා මේ සනායට සූරජ්. සූරජ් හම්බුනම් කියනවා මේ අක්කේ මං දන්නවා ඔයා මේ අපේ සනාය අක්කා කියලා. ඔයා බය වෙන්න එපා මං ඔයාගේ පැත්තට ඉන්නවා කියලා කියනවා. නායකින එක්කෙනෙක් හරි මාව තේරුම් ගත්ත එක ලොකු දෙයක් මේ සූරජ්. මට බයක් දැනෙන්නේ මේ අපේ ගගන් ගැන. එයාට හතුරෙක් ඉන්නෝ. ඔයාත් දන්නවද ඒක කියලා අහනවා. ඔයා කොහොමද ඒක දන්නේ කියලා අහනවා. ඒක ලොකු විස්තරයක් මට ඔයාට ඒක කියන්න බෑ. ඔයා දන්නවනේ මේ මම කොච්චර ආදරේද කියලා ගගන්ට කියලා. දැන් සනාය කියනවා මේ සූරජ් එක්ක. සූරජ් කියනවා මටත් ඒක තේරෙනවා. මම ඒක තමයි බැලුවේ කියලා කියනවා. එකපාරටම ඉන්දුආචි ඇවිල්ලා මේ සූරජ් ඔයාගේ නෝනට මේ ඇක්සිඩන්ට් එකක් වෙලාලු පොඩි ගිබි තුවාලයක් වෙලාලු ගිහින් බලන්න එයාට කරදරයක් නේද කියලා කියනවා. ඊට පස්සේ සනායත් දැන් අහගෙන ඉන්නවා. එතකොට මේ ආචිත් ඇවිල්ලා කියනවා ඔව් ඔයා දැම්මම යන කෝල් එකක් දුන්නද කියලා අහනවා මේ සූරජ්. ඔව් මේ කෝල් එකෙන් කිව්වේ මං කෝල් එකක් දීලා අහන්නකො එයාට ගොඩක් තුවාලද කියලා. ගොඩක් තුවාලුනත් පොඩ්ඩක් තුවාලුනත් ඔයාගේ නෝනනේ ඔයා යන්න ඕනේ. හරි ඉතින් කලබල වෙන්න දෙයක් නැහැනේ මං කෝල් එකක් දීලා බලලා යන්නම් කියලා සූරජ් කියනවා. ඊට පස්සේ එතනට එනවා ගගනු. එහෙම කරන්න එපා නෝනට මොන හරි කරදරයක් නම් ඔයා යන්න ඕන අනිවාර්යයෙන්ම බලන්න. ඔයාගේ නෝනා කියලා මේ ගගන් කියනවා. අනිවාර්යයෙන්ම ඔයා යන්න ඕන මේ දැම්ම යන්න කියලා ආච්චි කියනවා. ඊට පස්සේ දැන් මේ ඔක්කොම කියනවා ඔව් දැම්මම යන්න. එහෙනම් මං යන්නම් ඔයාලා ඔච්චර කියනවනම් කියලා මේ එතනින් යනවා සූරජ්. ඊට පස්සේ සූරජ් එතනින් ඉස්සරහට එනකොට මේ ආයම සනාය හම්බෙනවා. අක්කේ මං ඔයත් එක්ක ඇවිල්ලා මේ ප්‍රශ්නේ විසඳන්නම් කියලා කියනවා. ඊට පස්සේ ආච්චි කියනවා අරයා මොනාද මේ මුන්නිත් එක්ක ඔච්චර කතා කරන්නේ කියලා මේ ආච්චි කියනවා. ඊට පස්සේ මේ ඔයා බය වෙන්න එපා අපි දෙන්නම එකතු වෙලා මේ ප්‍රශ්නේ විසඳමු. ඔයත් දන්න ඕනේ. ඔයා ගිහිල්ලා මේ දිසා ගැන බලන්නකෝ. එහෙනම් අක්කේ ඔයා මේ ඇතුළේ වෙන දේවල් බලාගන්න. මොකක් වෙයිද දන්නේ නැහැ නේ අයියට. ඒක තමයි මම මෙහෙට ආවේ. මම මුන්නි හරි කතාව ඇවිල්ලා කියනකොට රසන් කියනවා අරයා මොනවාද අර මුන්නිත් එක්ක ඔච්චර කතා කර කර ඉන්නේ. ඒක තමයි අත් බැලුවේ මොනවාද මේ කතා කරන්නේ කියලා ඉන්දුවාචි කියනවා. ඉන්නකො මම යාව යවලා එන්න කියලා මේ ගගන් යන මෙතනට.
ඊට පස්සේ දැන් මේ ආචිත් කියන ඕක ඔයා ගිහිල්ලා කියන්නේ මොකද්ද මේ මෙච්චර කතාව මේ දෙන්නා කියලා මේ ආචිත් කියනවා ඊට පස්සේ ගගන් කියන ඉන්න පාචිත් මං ගිහිල්ලා සූරජ්ව යවලා එන්නම් කියලා දැන් එයා එතනට එනවා මේ මොකද මේ ගගන් යන පාටක් නැද්ද ඔය මුනිත් එක්ක වාට මොනවද තියෙන කතාව කියලා අහනවා ඊට පස්සේ දැන් මුනි බලාගෙන ඉන්න සද්ද නැතු මෙයා මොනවද කියන්නේ කියලා ඊට පස්සේ මේ වාගේ නෝනට වඩා මේ මුනිව එක්ක අල්ලගෙන ඉන්න වා ගිහිල්ලා නෝනා බලන්නකො මේ වෙලාවේ මෙයාත් එක්ක ඕන වෙලාවක් කතා කරන්න පුළුවන් එයා ගෙදරින් එක්කනාන කියලා කියනවා ආ හරි හරි අයියේ මම යන්නම් කියනවා ඊට පස්සේ කියන ඉන්නක චුට්ටක් මම මේ ඇත්තක වැදගත් කතාවක් කතා කරන්න කියලා කියනවා මොනවද ඔයාලට මේ ඇත්තක තියෙන වැදගත් කතා කියලා මේ එකපාරටම ගගන් අහනවා හරි හරියක් මම ඇවිල්ලා ඔයා හම්බෙන්නම් කියලා ඒ ඔයාගේ අක්කා නෙමෙයි ඒ ඇවිල්ලා එතන ඉන්නේ මුන්නේ ඔයාට හැම වෙලේම කියන්න ඕනේ නෑනේ සූරජ් කියන කියනවා ඉතින් දැන් සනාය මේ ගගන් දිහා බලන් ඉනවා අහිංසක විදිහට දැන් ගගුල් තොරෙන් වගේ තේක බොන ගමන් සනාය දිහා බලනවා ආදරේ මං ආදරේ තුලින් ඉදිරියට දැන් මේ දිසා කියනවා ඇයි වා කිව්වේ බොරුවට සූරජ්ට සූරජුත් කලබල වෙනව නංගි කියලා කියනවා බෑ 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 එයාගේ ආදරේ බලා ගන්න එපයි ඒකයි මං එයාට කිව්වේ ඔයාට තුවාල වෙලා කියලා එතකොට එයා ඉන්නේ සග්ගාල කුරුල්ල වගේ ගිදිලා කියලා කියනවා අනේ අනේ ඔයානා ඔයාගේ පෙන්වතාර හම්බුනා මමත් කරන්නම් කොයි වගේ දේවල් කියලා කියනවා දැන් සනාය එනවා මේ ගගන්ගේ පස්සෙන් යන්න ඕනේ මෙයාට කරදරයක් වෙයිද දන්නේ නැහැ කියලා කියනවා එතකොට දැන් මේ සනාය දැන් එනකොට හදනකොට එතනටලා හිටගෙන ඉන්නවා මොකද එයා උතන්ටලා ඉන්නේ මං ඉන්නේ තවත් එක්ක යන්න කොහෙ යන්නේ මට බියුටි පාලයකට යන්න ඕනේ මොනා බියුටි කරන්නද ඔයාගේ මට මේ ඉතින් මගේ මේ බියුටි පාලයකට යන්න ඕනේ ඔයත් ඔයා මාව එතනින් දාලා ඔයාගේ වැඩේ කරගන්න මේ මටත් ඔයත් එක්ක යන්න ඕමනාවක් නැහැ මට තනියෙන් යන්න ඕන බෑ බෑ මට යන්න ඕන මාවත් එක්කගෙන යන්න කියලා කියනවා මේක හරි කරදරයක් වුණානේ මෙයා හැමතැනම එනෝනේ මගේ පස්සේ මුන්නි ඔයා ගානට වැඩි කියලා කියනවා මොනවද මගේ ගානට වැඩි කියන්නේ ඔයාට බැරිද මාව ටිකක් ඩ්‍රොප් කරා යන්න යනවාහනේ කියලා කියනවා ඊට පස්සේ මේ කොහොම හරි දැන් මෙයා නගිනවා නැගලි වෙරලා කියනවා මේ බහින්න නේද මං කිව්වේ මම බහින්නේ නැහැ කියනවා සේහා පැත්තෙන් ඇවිල්ලා එයා බහින් බස් ගන්න හදන වාහනේ ඊට පස්සේ මේ මුන්නි බහිනවද නැද නෑ නෑ මං බහින්නේ මට යන්න ඕනේ බියුටි පාලයකට කියලා කියනවා ඊට පස්සේ අනේ කරදර නොකර ඉන්නකෝ කියලා කියන මුන්නි ඊට පස්සේ මෙයාට කෝල් එකක් එනවා මේ ඩ්‍රෙස් කරන තැන ඉක්මනට එන සර් අපි යන්න හදන්නේ කඩේ වහලා ඔයාගේ ඇඳුම් ටික ලෑස්තියි කියලා හරි හරි මං දැම්මම එනවා කියලා මෙයා කියනවා එතනට ඊට පස්සේ කියනවා මේ හරි මං එනවා දැන් කියලා ආයිමත් කියලා මෙයා මේ මුනිලා මට හරි වදයක් වුණා කියලා එහා පැත්තෙන් ගිහිලා නගිනවා මේ ඔයත් එක්ක මේ යන්න මේ ආසාවට නෙමෙයි දැන් මට අඳ ගන්න ඉඳා ඔයා බහින්න ඕනේ එතනින්ම කියලා කියනවා හරි හරි අංකෝ කියලා කියනවා ඊට පස්සේ දැන් දෙන්නත් එක්ක යනවා දැන් අක්කයි නංගි කතා කරගෙන ඉන්නකොට මේ එතනට එනවා මේ සූරජ් සූරජ් ඇවිල්ලාම මොකද දිසා ඔයාට කරදරයක් වුණාද මොකද්ද වෙලා තියෙන්නේ කියලා අහනවා නෑ නෑ එහෙම දෙයක් නෑ මේ පොඩි දෙයක් කියලා කියනවා ඒකනි මාව හොඳටම බය කරානේ ගෙදර කට්ටිය කියනවා මේ ඉතින් බය වෙන්න එපැයි ඔයාගේ නෝනානේ කියනවා ඊට පස්සේ එහෙනම් ඔය දෙන්න කතා කරගෙන ඉන්න මං ටග්ගල ගිහිල්ලා ඉන්නම් කියනවා ඊට පස්සේ මේ එයා එතනින් යනවා මේ දෙන්නත් එක්ක ඉතින් කතා කරගෙන ඉන්නවා මේ ඊට පස්සේ මේ දෙන්න මූණ බලාගෙන ඉන්න අතරතුරේ දැන් අර දෙන්න වාහනෙන් යනවා මේ යනකොට කියනවා දැන් බහින් ඔයාගේ මේ බියුටි පාලයක ළඟට මෙච්චර ඉක්මනට ආවද බියුටි පාලයක ළඟට අනේ මට මේ දැම්ම යන්න බෑ එහෙනම් ඉතින් ඔයා වඩම්මකටද මට යන්න කියන්නේ ඔව් ඉතින් ඔයා යන්න දැන් මාවත් එක්ක යන්න මේක හරි කරදරයක් නේද දෙවෙනි සැරේ මොකද ඔයා කරන්න හදන්නේ කියලා අහනවා එහෙනම් යන්කෝ ඔයා වාහන තෙලා ඉන්න ඕනේ මම ගිහිල්ලා එනකන් කියලා කියනවා ගග ඊට පස්සේ මේ දෙන්නත් එක්ක යනවා ගියාට පස්සේ දැන් මේ මෙයා වාහනෙන් බැහැලා දැන් අතන ඉන්නවා මේ ගගනව මරන්න කෙනෙක් මේ තුවක්කුවකුත් තියාගෙන මේ සිමෝනිකත් දැන් එතන ඉඳගෙන එයාට උත්තර දෙනවා දැන් වෙඩි තියන්න කීකේ දැන් කියන මේ දෙන්න ප්ලෑන් කරන්නේ මේ ගගන් මරන්න ඊට පස්සේ දැන් හරි හරි මෑ දැන් මං දැන් ඉලක්කේ අල්ලගෙන ඉන්නේ කියලා කියනවා දැන් මේ ගගන් කියනවා නේද ඔයා වාහන්ට වෙලා ඉද මං ගිහිල්ලා එනකන් කියලා කියනවා හරි මං ඉන්නම් කියලා මේ සනාය කියනවා දැන් මෙයා වාහනෙන් බැහැලා යනවා බැහැලා යනකොට මේ සනාය කියනවා නම් ගිහිල්ලා එන්න ඉක්මනට කියලා කියනවා ඊට පස්සේ දැන් සනාය බලන් ඉන්නවා ගගන් යනවානේ දෙයියනේ මෙයාව ආරක්ෂා කර දෙන්න කියලා කියනවා ඇත්තටම කවුද මෙයාව මරන්න යන්න හදන්නේ කියලා මෙයා කල්පනා කරනවා දැන් වෙඩි තියන්න හදන මිනිස්සයා කියනවා ඔන්න මැඩම් මං ඉලක්කේ අල්ලගෙන ඉන්නේ දැන් නම් එයාගේ ඉලක්කේ අල්ලගෙන ඉන්නේ බය වෙන්න එපා ඔයා කියන හරි හරි ඔයා කියවන්නේ නැතුව වැඩේ කරන්න කියනවා දැන් මෙයාගේ මේ කට්ටි ඇවිල්ලා මෙයාට රසිකයෝ ඇවිල්ලා මෙයාට මේ ෆොටෝ ගහනවා අස්සම් ගන්නවා මෙයා දැන් වටකරගෙන ඉන්නවා මිනිස්සු ඊට පස්සේ දැන් මේ ඉලක්කේ අල්ලගෙන ඉන්න මිනිස්සයාට හරියට ඒක කරගන්න හම්බෙන්නේ නැහැ ඊට පස්සේ බලන්නකෝ මෙයාගේ රසිකාවියොත් එක්ක බෑනේ මුකුත් කරන්න කියලා කියනවා හරි හරි ආපු ගමම්ම වෙලාව මේ විදි තියන්න කියලා කියනවා මැඩම් ගේ රෝල් කූඩියක් උස්සලා දීලා ත්‍රීවිල් එකට නගලා
එයාට සල්ලිත් දීලා ගගන් කියන ආච්චි වගේ දරන්නේ වා ගොඩක් ස්තුති ඔයාව දෙවියෝ ආරක්ෂා කර ගන්න ඔයාට දීර්ඝාසය ලැබෙන්න කියලා එයා ආච්චි ප්‍රාර්ථනා කරනවා මෙයාගේ හොඳ වැඩක් තියෙනවා කියලා සනාය එකක් දකින්න සනාය කියනවා ඇත්තට මෙයා හොඳයි මෙයා ගතිගුණ කියලා කියනවා දැන් මෙයා ඔෆිස් එකටත් ගිහිල්ලා එනවා ෂර්ට් එක ඇඳලා මාර්ක් කරගෙන දැන් මේ මැඩම් අහන මොකද ඔයා තාම තීරණයක් ගත්තේ නැද්ද ඔන්න දැන් නම් ගගන් එනවා පේනවා මං දැන් හරියට මිලක් ගන්නම් කියලා කියනවා එතකොට සනායත් බලාගෙන ඉන්නවා අනාය කරන දෙක එතන ඉන්න අතරතුරට දෙයාට කෝල් එකක් එනවා ඊට පස්සේ මෙයා කරදේ සීට් එක පැත්තට යනවා මේ ඉඳ ගන්න ඊට පස්සේ දැන් මේ අර මිනිස්සයා මේ දැන් ඉලක්කය අල්ලනවා ගගන්ට වෙඩි තියන්න දැන් ගග වෙනකොට ගගන්ගේ ආයෙමත් රසිකව ඇවිල්ලා ෆොටෝ ගන්නවා ෆොටෝ අරගෙන ඉවරන් පස්සේ ගගන් මේ සනායට කෝල් එකක් ආවම සනාය ඒක අරගෙන කතා කරනවා මැඩම් අර මේ නම්බරේ හම්බුණා ඒ ටික මම ලියාගත්තා කියන හරි ඔයා ලියාගෙන තියාගන්න නැත්තම් ආයෙමත් අමතක වෙයි කියලා කියනවා හරි මන් ලියා ගන්නම් මැඩම් කියලා කියනවා මෙයාට දැන් එකේ සතුට වැඩි කමට මෙයා ඇවිල්ලා හැබැයි සීට් එකේ ඩ්‍රයිවිං සීට් එකේ වාඩි වෙනවා දැන් අර මැඩම් අහන මොකද ඔයා තාමත් ඉස්සරුන්නේ නැත්තේ කියලා හරි හරි මේ මිනිසුත් එක්ක බෑනේ කියනවා ඊට පස්සේ මෙයා කොහොම හරි මේ ෆොටෝ ටික දැන් ගහලා කට්ටියත් එක්ක එනවා දැන් සනාය මේ කරකෝ ඉන්නෝ මේ ඩ්‍රයිවිං සීට් එකේ ඉඳගෙන රෝදේ ඊට පස්සේ මේ ධර්මිනිය අල්ලගෙන ඉන්නේ ඉලක්කේ ඊට පස්සේ මේ එක පාටම මේ සනාය ළඟට එනවා මෙයා මොකද ඔතන කරන්නේ මගේ සීට් එකේ කියලා. ඔන්න වෙඩිල්ලක් කියලා පාත් වෙන්න කියනවා. ඊට පස්සේ මෙයා පාත් කරගන්නවා. මෙයා තා පොඩෙන් ගගන්ට වදිනොත් මේ වෙඩිල්ල. කවුද අපිට වෙඩි තියන්නේ කියලා. ඒක මම දන්නේ නැහැ. ඔය ඇතුළට ඇවිල්ලා පහත් වෙලා ඉන්න කියනවා. ඉස්සෙන්න එපා. ඔහොම ඉන්න කියනවා. කවුද දන්නේ නැහැ මේ වෙඩි තියන්නේ වාට කියලා අහනවා. ඊට පස්සේ මේ අනේ ඉල වැරදුනානේ මට දෙවෙනි සැරේ නම් මම නිකන් ඉන්න හැ කියනවා. ඊට පස්සේ කට්ටිය දකින්නෝ මේ ගගන්ට කරදරයක් කියනවා. මොකද අර මේ අර රොක්ස්ටාර්ට කරදරය අපියන් බලන්න කියනවා. ඔයා ඔහොම ඉන්න හෙල්ලෙන්න එපා ඔයාට තමයි ඔය ඉලක්ක කරන්න කියලා කියන්නේ කවුද මට මේ දේවල් කරන්න හදන්නේ ඒක මන් දන්නේ නැහැ මන් දන්නව නම් බලනවනේ ඉන්න මන් චුට්ටක් නැකිලා බලන්න කියන මෙයා දැන් බලන්න හදනකොට ආයමත් වැඩි තියෙන සනායර ඒ සනායරට වදින්න වීදුරට වැදිර වීදුරු කුඩු වෙනවා ඔය විදියට කතාව ඉදිරියට යනවා ඉදිරියේදී බලාපොරොත්තු වෙමු ආදරේ මං ආදරේ තුලින් ඉදිරියට